හයි මොකද උත්තරේ ප්‍රාථමික පිරිවැය 6640යි මොකද උත්තරේ ප්‍රාථමික පිරිවැය දැන් ප්‍රාථමික පිරිවැය උත්තරේ අපි අරන් ඉන්නේ ඒකට කම්හල් පොදුකාර පිරිවැය උත්තරේ ගන්න යන්නේ කම්හල් පිරිවැයේ අපි ගන්නේ මේ නොනිමි නැතුව මෙන්න මේ ටිකට කම්හල් පිරිවැය විතරක් එකතු කරොත් ඒකතු වෙනවා 1948 ඒ කියන්නේ 920යි 96යි 120යි 252යි 560යි ඒ කියන්නේ පහ 1948 දැන් 1948යි මේ 6640 එකතු වුණාම උත්තරයක් එනවා 8588 8588 ඒ කොහොමද මේ ප්‍රාථමික පිරිවැයට මේ කම්හල් පිරිවැය එකතු කරාම ලැබෙන උත්තරේ තමයි 8588 දැන් මේකට නොනිමි ගලපන්න කොහොමද ගලපන්නේ ආරම්භක නොනිමි තොගය තියෙනවා 150 ඒක මේකට ඇඩ් වෙන එක එකතු වෙන එක අවසාන නොනිමි තොගය තියෙනවා 660ක් ඒක මේ උත්තර වලින් අඩු වෙන දෙයක් ඒ නිසා අපිට මේ අතර සුද්ධ ප්‍රතිඵලය ගන්න පුළුවන් 660යි 150 ගියාම ඍණ කීයද වැඩිපුර කියන්නේ ඍණ 510යි දැන් මේකෙන් මේක අඩු කරාම එන උත්තරේ තමයි නිෂ්පාදන පිරිවැය. ඔන්න නිෂ්පාදන පිරිවැය. නිෂ්පාදන පිරිවැය. නිෂ්පාදන පිරිවැය නෝ 8078. නිෂ්පාදන පිරිවැය නෝ 8078. නිෂ්පාදන පිරිවැය නෝ 8078. මේ 8078 නිෂ්පාදන පිරිවැය දරුවනේ ඊළඟට ගෙනියනවා මේ වෙළඳ ගිණුම. මේ වෙළඳ ගිණුම වෙළඳ ගිණුම මේ ආරම්භක නිමි තොගයට පහළින් මේ නිෂ්පාදන පිරිවැය 8078 ලියනවා 8078 ලියනවා දැන් බලන්න දැන් මේ දෙක එකතුව කීයද 8470 මොකද්ද දෙක ආරම්භක නිමි තොගයයි නිෂ්පාදන පිරිවැයයි ආරම්භක නිමි තොගයයි නිෂ්පාදන පිරිවැයයි දෙකේම එකතුව 8470 8470න් අවසාන නිමි තොග අඩු වෙනවා අවසාන නිමි තොග 340ක් අඩු වෙනවා අවසාන නිමි තොග 340ක් අඩු වෙනවා අවසාන නිමි තොග 340ක් අඩු වෙනවා අඩු වුණාම එන උත්තරේ තමයි 8138 ඒකට කියන්නේ විකුණුම් පිරිවැය. ඒකට කියන්නේ විකුණුම් පිරිවැය. ඒකට කියන නම තමයි විකුණුම් පිරිවැය 8138. 8138. දැන් මොකද කරන්නේ? අර විකුණුම් වලින් මේ විකුණුම් පිරිවැය අඩු කරාම එනවා අපේ ඊළඟ උත්තරේ වන දලලාභය. දැන් දලලාභය එනවා 8262 ඔන්න උත්තරේ 8262 ඔන්න උත්තරේ දලලාභය එනවා 8262 මේක නිෂ්පාදන ලාභ ගැලපීමක් නැහැ සා ඔක තමයි උත්තරේ අපි ඔය හැදුවේ විශ්වවිද්‍යාලේ ප්‍රථම වසර බාහිර උපාධි වලට ආපු නිෂ්පාදන ගිණුම් ගාන දැන් ඕගොල්ලෝ මේක හරියට නැවත ගෙදරදී බලන්න. ඒ කියන්නේ එකපාරක් හදන්න එපා කොහොමද කියලා. මොකද සාමාන්‍ය මේ වගේ ගානක් මේකට ලකුණු නම් දීලා තියෙනවා. පේපර් එකේම ලකුණු 12. ලකුණු 12ක් ගන්න. කියන්නේ ඔයගොල්ලෝ හවු ව්‍යාපාර සමාගම් ශාඛා ඒ ඒකාබද්ධ ඒ ගිණුම් වලට අමතරව මේ පාඩමෙන් ඕගොල්ලන් ලකුණු 12ක් ගන්න පුළුවන්. ඇත්තටම කිසිම අපහසුතාවයකින් තොරව ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ලොකු ගැටලු නැහැ. ඒ වගේම මේ පාඩම අපිට ඉදිරි පාඩම් වලට වැදගත් වෙනවා. සමාගම් නිෂ්පාදන එක්කාවොත් වැදගත් වෙනවා. අවුල් ව්‍යාපාර නිෂ්පාදන එක්කාවොත් වැදගත් වෙනවා. ඒවට අපිට යන්න නම් මේක අනිවාර්යයෙන්ම තියරි කොටස හරියට දැනගෙන ඉන්න. ඒකට මම අද උගන්වනකොට මුලින්ම තියරිය පැහැදිලි කරා. තියරිය පැහැදිලි කරලා තමයි ඒකේ පාස් පේපර්ස් ටිකට ආවේ. අපිට ඊළඟ ගානක් ඉක්මනට හදාගන්න පුළුවන් නේ අභ්‍යාසංක 2 right දෙකටත් රූල් කරමු එහෙනම් දැන් නිෂ්පාදන කිතුමක් මේක දැන් අයින් කරනවා මම බලන්න කෙනෙකුට මේක අමාරු අපහසු නම් ආපහු වීඩියෝ එක ගෙන්නගෙන බලන්න පුළුවන් නමුත් ඒ කොච්චර බැලුවත් වැඩක් නැහැ තමන් හරියට මේ දේ ෆලෝ කරලා තේරුම් අරගෙන කරන්න ඕන අනිත් එක මේ
කවුරුත් හිතන්න එපා මේ කොරෝනා නිවාඩුව නිසා මේ ගුරුවරුන්ට නිවාඩු ලැබුණාට විභාග කල්යමක් වෙනවා කියලා. මොකද ඕගොල්ලන්ගේ විභාග කල්යන්න හේතුවක් වෙන්නේ නැහැ. හේතුව තමයි විශ්වවිද්‍යාල ළමයින්ට දේශන නැති වුණාට විශ්වවිද්‍යාලේ වැඩ කරන කාර්යමණ්ඩලයේ ලිපිකරුවන් සේරම වැඩ. ඒතකොට විභාගයේ සම්බන්ධ ඒ සියලු කටයුතු එයාට කරන්න පුළුවන් මේ කාලේ. ඕගොල්ලෝ ඒක අත්හැර දාලා හිතන්න එපා එකපාරටම ඇඩ්මිෂන් එක ආවම ලියන්න ගියාම තමයි ඔයගොල්ලන්ට තේරෙන්නේ. ඒ නිසා මේ පාඩම් එතකොට අපිට කරන්න වෙලාවක් හිටින්නෙත් නැහැ. මොකද අපි එතකොට කෙලින්ම මේ ගොඩ ගැහිලා යන වෙලාවල් ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ. ඒ නිසා මේක පියවරෙන් පියවර කරන්න. ඒ වගේම මේ නෝට්ස් එක හරියට පරිස්සම් කරලා හරි පිළිවෙලකට මේ වැඩේ කරන්න. right. අපි ඊළඟ ගානට යමු. right. අපි රෝල් කරමු නිෂ්පාදන ගිණුමක්. ව්‍යාපාර නම ඉසුරු සමාගම 2018යි 12:31 අවසන් වසර නිෂ්පාදන ගිණුම 2018යි 12:31 අවසන් වසර නිෂ්පාදන ගිණුම ඉස්සෙල්ලාම අපි ගමු ආරම්භ මේකේ වැඩි තොරතුරු නෑ 2018 11 අමුද්‍රව්‍ය තොග ඉඩ තිබ්බ රූලක් අමුද්‍රව්‍ය ගැනුම් 2018 11 අමුද්‍රව්‍ය තොග ඉහළින්ම අමුද්‍රව්‍ය ගැනුම් ඊළඟට අමුද්‍රව්‍ය අවසාන තොග අමුද්‍රව්‍ය අවසාන තොග අවසාන තොග අඩුලාම ඉන්නේ පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැය අමුද්‍රව්‍ය තොගේ ගත්තා අමුද්‍රව්‍ය ගැනුම් ගත්තා ඊළඟට අවසාන රූල් දෙකක් ඉඳ තියලා අවසාන අමුද්‍රව්‍ය තොගේ අඩු කරන්න දැම්මා එන උත්තරේ පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැය ඊළඟට රූල් තුනක් කිව්වා ප්‍රාථමික පිරිවැය ඊළඟට කම්හල් පොදු කාර්ය ඒ යටතේ රූල් 2යි 3ක් තිබ්බා එකතු කළා ආරම්භක නොනිමි තොග අඩු කළා අවසාන නොනිමි තොග වරහන් තුල right එතනින් නිෂ්පාදන කිරීම අවසන්. හරි දැන් අපි පටන් ගමු. දැන් සාමාන්‍යයෙන් මේක ගැළපිලි කියලා එකක් එහෙම අතිරේක තොරතුරු කියලා එකක් දීලා නැහැ. නමුත් ආරම්භක සහ අවසාන තොරතුරු දීලා තියෙනවා. මොකක්ද එහෙනම් ඒකේ තේරුම? ළමයි ගැටලුවක ආරම්භක සහ අවසාන තොරතුරු දීලා තියෙනවා නම් සමහරක් වෙලාවට එක උපජිත වියදම් අතරේ වියදමක් හොයන්න තියෙන්න පුළුවන් ෂයක් හොයන්න තියෙන්න පුළුවන් ඒ වගේ අර කනිසටහන් ස්වරූපයේ කොටසක් තියෙන්න පුළුවන් කමන්නේ අපි එහෙනම් මේ වගේ ගානක් හදන්න පටන් ගන්න වෙන්නේ අර දීලා තියෙන ආරම්භක සහ අවසාන වත්කමක් කියන තොරතුරු වලින් right පළමුවෙනි එක අමුද්‍රව්‍ය right ආරම්භක අමුද්‍රව්‍ය 2018 ජනවාරි 1 5000ක් තියෙනවා. මොකුත් ගැළපිල්ලක් නැහැ. කෙලින්ම 5000 දැන්. 5000 දැන්. ඔන්න දැම්ම 5000. හරි. දැන් අවසාන 9000ක් තියෙනවා. මේ අවසානයේ කොන්න අඩු කරන්න දැම්ම වරහන් තුල හරි දාගන්න.
5000 ආරම්භක එක දැම්මා අවසානික 9000 අඩු කරන්න. ඊට පස්සේ කෙරීගෙන යන වැඩ. ඒ කියන්නේ අර නොනිමි කියන එක. ආරම්භක 21000 මේ මෙතනින් දැම්මා. යටම නිෂ්පාදන කිරීමේ කම්හල් පිළිවෙලට 15. නිෂ්පාදන කිරීමේ කම්හල් පිළිවෙලට 15 ආරම්භක නොනිමි තොග 21000 දැම්මා. දැන් අවසාන 20000ක් තියෙනවා. ඒක අඩු කරන්න දැන්. නිමිතොග 14000. අපි ඒකටත් වෙළඳ ගිණුමක් හදන්න ඕන. අපි ඒකත් රුල් කරගමු ඒ ගැම්මට. වෙළඳ ගිණුමේ ඉහළින්ම තියෙන විකුණුම්නේ. අඩු කලා විකුණුම් පිරිවැය. විකුණුම් අඩු කලා විකුණුම් පිරිවැය. විකුණුම් අඩු කලා විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය යටතේ ආරම්භක නිමිතොග ඉහළින්. ආරම්භක නිමිතොග ඉඳ තිබ්බ රූල් එක අවසාන නිමිතොග අඩුවෙන්. අවසාන නිමිතොග අඩුවෙන්. අවසාන නිමිතොග අඩු වුණාම ලැබෙන උත්තරයට තමයි කියන්නේ විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය. අවසාන නිමිතොගේ අඩු වුණාම ලැබෙන උත්තරයට තමයි කියන්නේ විකුණුම් පිරිවැය. right. අපි ඒකේ ආකෘතියක් හදාගත්තා. දැන් බලමු නිමිතොක 14000 ආරම්භක. දැම්ම මෙතන. ආකෘතියේ තියෙන තැන දැම්ම 14000. අවසානික දීලා නැහැ ක්වෙස්චන්. එහෙනම් එයා හොයන්න වෙනවා අපිට. මේ ක්වෙස්චන් මාක් එක. එයා හොයන්න වෙනවා ගන්න. කර්මාන්ත ශාලා උපකරණ ශුද්ධ. මොකද මේ කතාව ළමයි කර්මාන්ත ශාලා උපකරණ අවුරුද්ද මුලදී පිළ තියෙනවා 9500. අවුරුද්ද අග තියෙනවා 8300. එතකොට අවුරුද්ද මුල 9500ක් තිබිලා අවුරුද්ද අග 8300ක් වුණොත් අපි මුකුත් වෙන ගනුදෙනු සිද්ධ වෙලා නැත්තම් අපි දන්නවා මේ දෙක අතර වෙනස ෂේ වීම කියලා. හැබැයි මේකේ වෙන ගනුදෙනු තියෙනවා. උපකරණ මිලදී ගැනීමක් තියෙනවා. මේ එහෙනම් පොඩි ගැටලුවක් තියෙනවා. එහෙනම් අපිට පුළුවන් මේක නිකන් ඉලක්කම් වලින් ගන්නත් පුළුවන්, ගිණුමෙන් ගන්නත් පුළුවන්. අපි පොඩි ගිණුමක් ගන්න. උපකරණ ගිණුම. ඔන්න උපකරණ ගිණුමක් දැන් උපකරණ ගිණුම. උපකරණ ගිණුමේ අවුරුද්ද මුල 9500ක් තියෙන ශේෂය. ශේෂය දැම්ම 9500. අවුරුද්ද අග 8300. අවුරුද්ද අග 8300. අවුරුද්ද අග 8300. අවුරුද්ද මුල 9500යි අවුරුද්ද අග 8300යි. අවුරුද්ද මුල 9500 කෙලින්ම ශේෂය කියලා හර කරා අවසාන ශේෂයක් ගිණුමක දාද්දී හර පැත්තක දෙයක් බැර පැත්තට පාගේ හර පැත්ත දෙයිකි. එහෙමයි එන්නේ. බැර පැත්තට පාගේ හර පැත්ත දෙයිකි. අවුරුද්ද මුල ශේෂය 9500 හර කරා අවුරුද්ද අග ශේෂය බැරට පාගේ හරට ඊගේ දැම්ම 8300. දැන් බලන්න මේ සම්බන්ධව තව මොනවද තියෙන ලැබිලි කිය. කර්මාන්ත ශාලා උපකරණ මිලදී ගැනුම් කියලා තියෙනවා 1800. මිලදී ගත්තා මොකද්ද වෙන්නේ? මුදල් ගිණුම බැර උපකරණ ගිණුම හර. මෙන්න උපකරණ ගිණුම. ගැනුම් ගිණුම හර. ඒ කියන්නේ උපකරණ ගිණුම හර කරනවා. දැන් දෙපැත්ත එකතු කරමු බලන්න.
දැන් උපකරණ ගිණුවේ මේක එකතුව 11යි 300. 11300 මේ පැත්තට ගෙනිච්චා. අඩු පැත්තට ගෙනිච්චා. දැන් වෙනස එනවා 3000. අන්න ෂයවි මෙනෝ 3000. ෂයවි මෙනෝ 3000. දැන් කම්හල් පොදුකාරයට දාන්න උපකරණ ෂය. උපකරණ ෂය 3000. කම්හල් පොදුකාර පිරිවැයට දැම්මා උපකරණ ෂය 3000. කම්හල් උපකරණ ෂය 3000යි කම්හල් පොදුකාරයට දැම්මා. හරි. දැන් ඒ හතරම දාලා ඉවරයි. අමුද්‍රව්‍ය දැම්මා, කෙරීගෙන යන වැඩ දැම්මා, නිමිතක දැම්මා, උපකරණ දැම්මා. අමුද්‍රව්‍ය ගැනුම් 1,60,000. අපි තියෙන දන දැම්මා. ගැනුම් 1,60,000. විකුණුම් 3,68,000. විකුණුම් 3,68,000. විකුණුම් 3,68,000. විකුණුම් 3,68,000 ඊළඟට ගන්න. ඊළඟට නිෂ්පාදන වේතන 60,000. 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 නිෂ්පාදන වේතන 60,000 අපි දැම්මා පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැයට 15. නිෂ්පාදන වේතන දැම්මා පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැයට 15 දැම්මා ප්‍රාථමික පිරිවැයට ඉහළින් 60,000. නිෂ්පාදන පොදුකාර 50,000. නිෂ්පාදන පොදුකාර කම්හල් පොදුකාරයට දාන්න. නිෂ්පාදන පොදුකාරය 50,000. නිෂ්පාදන පොදුකාරය 50,000. කර්මාන්ත ශාලා මේ උපකරණ ගැනුම් ගත්තානේ අපි ඒක ඕනේ නැහැ. අමුද්‍රව්‍ය ගැනුම් ගත්තා, විකුණුම් ගත්තා, නිෂ්පාදන වේතන ගත්තා, පොදුකාර ගත්තා. right. දැන් අපිට එන්න පුළුවන් මොන දෙයක් එකතු කරගෙන මේ දෙක එකතු කරමු. එකතු වුණාම එනවා 1.65 1,65,000. ඒකෙන් 9,000 අඩු වුණාම 1,56,000. පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැය එනවා 1,56,000. 1,56,000යි 60,000යි කියන්නේ 1,56,000යි 60,000යි කියන්නේ 2,16,000. 2,16,000යි ප්‍රාථමික පිරිවැය. 2,16,000යි ප්‍රාථමික පිරිවැය. 2,16,000යි ප්‍රාථමික පිරිවැයට 2,16,000යි ප්‍රාථමික පිරිවැයට කම්හල් පොදුකාර 53,000ක් තියෙනවා. කම්හල් පොදුකාර 53,000ක් තියෙනවා. එතකොට එනෝ 2,69,000. එතකොට එනෝ 2,69,000. 2,69,000. දැන් මේ දෙක අතර වෙනස 1000ක් වෙනවා. ඒ කියන්නේ ආරම්භක නොනිමි එකතු කරලා අවසාන නොනිමි අඩු කරනකොට දෙක අතර වෙනස 1000. ඒක ධන උත්තරය. මෙයා වැඩි උත්තරේ නෝ 2,70,000 නිෂ්පාදන පිරිවැය. නිෂ්පාදන පිරිවැය නෝ 2,70,000. නිෂ්පාදන පිරිවැය නෝ 2,70,000. මමයි කියන්නේ ආරම්භක අමුද්‍රව්‍ය තෝගේ ඉහළින්ම 5,000. අමුද්‍රව්‍ය ගැනුම් ඊළඟට 1,60,000. ඒ දෙක එකතු කරාම 1,65,000යි. ඊළඟට අවසාන තෝගේ 9,000 අඩු කරාම පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැය 1,56,000යි. ඊළඟට නිෂ්පාදන වේතන 60,000 එකතු කරාම උත්තරයක් එනවා ප්‍රාථමික පිරිවැය 2,16,000. 2,16,000ට කම්හල් පොදුකාරයට තේ උපකරණ ෂය 3,000යි. නිෂ්පාදන පොදුකාර 50,000 එකතු කරාම 53,000යි. ඒ දෙක එකතු කරාම 2,69,000ක් එනවා උත්තරයක්. ඒ 2,69,000ට ආරම්භක නොනිමි එකතු කරලා අවසාන නොනිමි අඩු කරාම වෙනස 1000 ගැලපුවම නිෂ්පාදන පිරිවැය එනවා 2,70,000. නිෂ්පාදන පිරිවැය එනවා 2,70,000. නිෂ්පාදන පිරිවැය එනවා 2,70,000. දැන් නිෂ්පාදන පිරිවැය 2,70,000 මෙතෙන්ට ගන්නවා ආරම්භක නිමිතෝගයට 5යි. නිෂ්පාදන පිරිවැය 2,70,000යි. 2,70,000යි මෙතන 14,000ක් තියෙනවා.
එතකොට 2,84,000. දැන් අපි පොඩ්ඩක් හිර වෙනවා. මොකද හිර වෙන්නේ? 2,84,000ක් මෙතෙන්ට ගත්තට මේ 2,84,000 උත්තරෙන් පහළට යන්න බෑ. අවසාන නිමි අපිට දීලා නැහැ, අපිට හොයන්න වෙනවා. අවසාන නිමි තොගය හොයන්න වෙනවා. මේකට අපිට ගැළපිල්ලක් ගන්න දීලා තියෙනවා. බලන්න යටම අන්තිම ගැළපිල්ල ගන්න. 2018 ජනවාරි 1 වෙනි දිනට තොගේ තිබූ ගැඩොල් ප්‍රමාණය ඒකක 5000ක්. 2018 ජනවාරි 1 වෙනි දිනට තොගේ තිබූ ගැඩොල් ප්‍රමාණය ඒකක 5000ක්. 2018 වර්ෂය තුලදී නිෂ්පාදනය කළ ගැඩොල් ප්‍රමාණය ඒකක 90000ක් වූ අතර ඒකක 92000ක් විකුණා ඇත. ඒකක ගණන් ටික දීලා තියෙනවා. මතක තියාගන්න මේ ගැඩොල් නිෂ්පාදන ව්‍යාපාරයක් නේ. දැන් මාන ප්‍රශ්නේ කොහොමද අපි එකකේව හොයන්නේ මේ අවසාන නිමිතෝගේ හොයන්නේ? අවසාන නිමිතෝගේ හොයන්න නම් අපි පොයින්ට් දෙකක් දැනගෙන ඉන්න ඕන. එකක් තමයි මේ අවුරුද්දේ නිෂ්පාදනය කළ ඒකක ගාණ කොච්චරද කියලා. ඇයි එහෙම දැනගන්න ඕන? මේ අවුරුද්දේ නිෂ්පාදනය කරපු ඒකක ගාණ අපි හොයාගත්තොත් ඒ ඒකක ගාණ මේ මුළු පිරිවැයෙන් බෙදුවොත් ඒකක ගාණ මුළු පිරිවැයෙන් බෙදුවොත් හරිද? එකක මිල හොයාගන්න පුළුවන්, එකක කොස්ට් එක හොයාගන්න පුළුවන්. ඒ කොස්ට් එක අපි මෙතන ඉතුරු වෙලා තියෙන ඒකක ගාණ හොයාගෙන ඒකක ගාණින් වැඩි කරාම මෙතන අවසාන නිමිතෝගේ යන්නේ. ඒක තමයි දැන් මම කරන්න යන්නේ ඉස්සරහ. බලන්න. අපි ඉස්සෙල්ලාම ගමු ඉතිරි ඒකක ගණන සෙවි. ඉතිරි ඒකක ගණන සෙවි. ඉතිරි ඒකක ගණන සෙවි. කොහොමද ගන්න ඉතිරි ඒකක ගණන? ආරම්භක නිමි ඒකක ඉවර වෙච්ච නිමි ඒකක ආරම්භක තොග නිමි ඒකක ධන නිෂ්පාදන ඒකක. නිෂ්පාදන ඒකක ඒ කියන්නේ මේ අවුරුද්ද නිෂ්පාදනය කරපු ප්‍රමාණය. ඒකෙන් අඩු කරනවා විකුණුම් ඒකක. සමානයි අවසාන තොග ඒකක. මොකද්ද කොහොමද ගන්නෙ අපි? ආරම්භක තොග ඒකක ටිකක් දීලා තියෙනවා ගන්න. මේ ගැළපෙන්නේ. ඒකට මේ අවුරුද්දේ නිෂ්පාදනය කරපු ඒකක. ඒ කියන්නේ ගැඩොල් ගන්න. එකතු කරනවා. ඒ දෙකේ එකතුවෙන් මේ අවුරුද්දේ විකුණපු ගැඩොල් ගන්න අඩු කරනවා. අඩු කරාම වෙනවා මේ අවුරුද්දේ ඉතුරු වෙලා තියෙන ගැඩොල් ගන්න නැත්නම් අවසාන තොගේ ඒකක දාන්න. ඔක තමයි අපි හොයන්නේ. දැන් බලමු කොහොමද කියන්නේ ආරම්භක තොගේ එකක 5000ක් තියෙනවා. මේ 5000. මේ අවුරුද්දේ නිෂ්පාදනය කරලා තියෙනවා 9000. නමුත් 9000න් මේ 9000 9000 sorry 90000 විකුණලා තියෙනවා 92000. දැන් සුළු කරාම එනවානේ 90000යි 5000යි 95000යි 95000යි 92000 වික්කනම් ඉතුරු වෙන්නේ කීයද? 3000. ඉතුරු ඒකට 3000ක් තියෙනවා. ඉතුරු ඒකට 3000ක් තියෙනවා. 90000යි 5000යි 95000යි 95000න් 92000ක් ගියාම ඉතුරු ඒකට කීයද? 3000ක් තියෙනවා. ඉතුරු ඒකට 3000 දැන් මොකද කරන්නේ? ඉතුරු ඒකට 3000ක් තියෙනවා. අපි ඉස්සෙල්ලාම එකක පිරිවැය හොයාගන්න. එකක පිරිවැය හොයන්නේ කොහොමද? නිෂ්පාදන පිරිවැය බෙදීම මුළු නිපදවන ඒකක. නිෂ්පාදන පිරිවැය බෙදෙන්න ඕන මුළු නිපදවන ඒකක. නිෂ්පාදන පිරිවැය 2,70,000. 2,70,000. නිෂ්පාදන පිරිවැය 2,70,000. මුළු නිපදවන ඒකක තියෙන නිපදවපු ඒකක තියෙනවා 9,000. ඒ තියෙන්නේ 9,000. මුළු නිපදවපු ඒකක තියෙනවා 9,000. දැන් මේක සුළු කරමු බලන්න. එතකොට උත්තරේ 3 එකක් රුපියල් 3යි. එකක් 3යි.
එකක් රුපියල් 3යි 3 ගානේ 3000ක් ඉතුරු වෙලා තියෙනවා 3 වැඩි කිරීම 3000 සමානයි 9000 ඉතිරි තොගය ගේනවා 3 වැඩි කිරීම 3 9000 9000ක් දැන් මෙතෙන්ට 9000 දාන්න දැන් 2,84,000න් 9000ක් ගියාම 2,75,000ක් එනවා විකුණුම් පිරිවැය 2,75,000ක් එනවා විකුණුම් පිරිවැය මේ විකුණුම් පිරිවැය ගත්තා දැන් විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු කරාම දල ලාභය එනවා 93,000 දල ලාභය එනවා 93,000 උත්තර දල ලාභය 93,000 right තෝඩ අපි අද දවසේ ප්‍රධාන ගණන් දෙකක් හැදුවා. හොඳයි. විවිධ වර්ග ඒකක දාලා එකක් හැදුවා. ඒකක නැතුව ගැළපෙලි විතරක් දාලා තව ගණනක්. ඊට අමතරව මේ තියරි එක ලේඛනයේ හැදෙන ඒ ආකෘතිය සහ ඒ ආකෘතිය වැඩි බහුලවම භාවිතා වෙන ගැළපෙලි ඒව ගලපන්න සරල ක්‍රම මොනවද කියන එක කියන කිව්වා. right. එතකොට මේ පාඩම හොඳින් අධ්‍යයනය කරන්න. අද දවසේ අපි මේකේ තියරි කොටස සහ විභාග ප්‍රශ්න දෙකක් අපි කතා කරා. තව අපිට ගාන දෙකක් විතර තියෙනවා ඒ දෙක ඉවර කරලා අපි කෙලින්ම යනවා ප්‍රධාන මාතෘකා හවුල් ව්‍යාපාර සහ සභාගම් වලට මොකද ලකුණු 35 මාතෘකා දෙක. මේ දෙක කරන්න මේ ගැළපෙලි වලට මේවා එන්න පුළුවන් නිසා මේ පාඩම ඉස්සෙල්ලා කරමු. දැන් අද දවසේ දේශනය ඉතිරි දේශනය ලබන සතිය බලන්න. දැන් වැඩි මොකද හොඳට කියන්නද? ඔව්. ඔව් දැන්